ආදරේ දඟකාර දැස පැටලෙන තුරු. ආයුබෝවන්, සුබ අලුත් අවුරුද්දක්. මම කතා ඔව් මම කතා කරන්නේ යාත්‍රා ටීවී ජයන්ත මැදව යාත්‍රා ටීවී එකෙන්. ඔව් ඉතින් මේ ජයසිරි වටරක මහත්තයා නේ? ඔව්. ඔව් අපි කතා කරමු අර සිතක කොහේ තිබුණාලු කියන ගීතය. මං හිතන්නේ ලංකාවේ ජනප්‍රියම ගීතය බවට පත් වුණා. ඉතින් අපි ඒ ගීතය ගැන පොඩ්ඩක් කතා කරමුද, කොහොමද ඒ ගීතය හැදුනේ? ඔව්, ඒක ඒ ගීතය රචනා කරේ සමන් චන්ද්‍රනාත් වීරසිංහ. සංගීතවත් කරේ රූකාන්ත කුලතිලක මහත්තයා. ඔව් එතකොට අපිට දැන් මේ කාලේ වෙනකොට අලුත් ගීත අහන්න දකින්න ලැබෙන්නේ නෑ. 2026 මොන වගේ බලාපොරොත්තුද තියෙන්නේ අපිට අලුත් ගීත අහන්න දකින්න පුළුවන් වෙයිද? ඔව් දැන් ඒ කියන්නේ මං 2026 කරපු කියන්නේ අලුත් නිර්මාණ ටිකක් තියෙනවා. මං ඉතින් රසික රසිකාවියන්ට මං මේ අවුරුද්දේ ඒ ටික එළි දක්වන්න බලාපොරොත්තු වෙනවා. ඔව් බොහොම ස්තුතියි වටරක මහත්තයා, අපි නැවත හමු වෙමු. හරි, ඔය සියලු දෙනාට බොහොම ස්තුතියි. සුබ නව වසරක් වේවා. ජය වේවා.